සුබ සන්ධ්‍යාවක්. අදත් දිවි දින ජය අංකය මහ පොළ ලොටෝ තුළින් ගෙන තවත් ජයග්‍රාහී දිනු වාරයක් සමගයි ඔබ මේ එකතු වී සිටින්නේ. AM ලොටෝ 81 වෙනි දිනු වාරයක් සමගයි. ඔබ දැනටමත් දන්නවා සමාජ අභිවෘද්ධිය උදෙසා දැය දූ දරුවන්ගේ උසස් අධ්‍යාපන සුබ සීනය සැබෑ කිරීමටත් ඔබ ලබා ගන්නා සෑම ටිකට් පතකින්ම කොටසක් මහ පොළ ශිෂ්‍යත්වය සඳහා ප්‍රදානය කරනවා කියලා. අද දවසේදී සුපිරි තෑගි මුදලක් අප ඔබගේ නිවසට ගෙනවිත් තියෙනවා. මේ සුපිරි තෑගි මුදල ඔබට ඔබේ කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ දිවයිනේ විසිරි විහිදී සිටින ඕනෑම මහ පොළ ලොටෝ අලෙවි නියමිතයෙක්ගෙන් එම් ලොටෝ ටිකට් පතක් මිලදී ගැනීම මගින්. මෙහි තියෙන සුවිශේෂීතාවය වන්නේ අංක 1 සිට අංක 68 දක්වා වූ අංක අතරින් ඔබ කැමති අංක ඔබේ කැමැත්ත පරිදිම ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. මේ අංක ලබා ගැනීමේ ක්‍රම තුනක් තියෙනවා. ඉන් එක් ආකාරයක් වන්නේ ඔබ කැමති අංක අලෙවි නියමිත මතට පැවසීමෙන් හෝ එසේත් නැත්නම් ඔබ කැමති අංක කූපන් පතක සටහන් කර දීමෙන් හෝ අවසාන වශයෙන් ලකි පික් එකක් මාර්ගෙන් වුවත් මේ අංක ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. එසේනම් අද දවසේ සුපිරි තෑගි මුදල රුපියල් මිලියන 4ක්. මේ රුපියල් මිලියන 4 ඔබට ඔබේ කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ඒ ඔබ මිලදී ගන්නා වූ එම් ලොටෝ ටිකට් පතේ අංක 4ම ගැලපීම මගින්. අංක 3ක් ගැලපීම මගින් දෙවන තෑගියද, අංක 2ක් ගැලපීම මගින් තෙවන තෑගියද, එක් අංකයක් ගැලපීම මගින් ඔබට සිව්වන තෑගිය දිනා ගැනීමේ හැකියාවක් තියෙනවා. සිව්වන තෑගි වශයෙන් ඔබට නැවත වාරයක් එම් ලොටෝ ටිකට් පතක් ලබා ගැනීමේ හැකියාවක් තියෙනවා. එසේනම් පන්දු සියල්ල මේ ආකාරයෙන් එකතු වෙමින් ඔබට ජයෙන් ජය ප්‍රාර්ථනා කරනවා. අංක 4ම ගැලපීම මගින් ඔබට මිලියන 4 දිනා ගැනීමේ හැකියාවක් තියෙනවා. අංක 3ක් ගැලපීම මගින් දෙවන තෑගියද, අංක 2ක් ගැලපීම මගින් තෙවන තෑගියද, එක් අංකයක් ගැලපීම මගින් ඔබට සිව්වන තෑගිය දිනා ගැනීමේ හැකියාවක් තියෙනවා. එසේනම් අද දවසේ යන්ත්‍රය තෝරා දුන් ලබන ප්‍රථම ජයග්‍රාහී ජය අංකය වන්නේ අංක 22. අද දවසේ ප්‍රථම ජයග්‍රාහී ජය අංකය වන්නේ අංක 22. අංක 2ක් ගැලපීම මගින් ඔබට දෙවන තෑගිය සඳහා හිමිකම් කිරීමේ හැකියාවක් තියෙනවා. එසේනම් අද දවසේ යන්ත්‍රය තෝරා දුන් ලබන දෙවන ජයග්‍රාහී ජය අංකය වන්නේ අංක 21. අද දවසේ දෙවන ජයග්‍රාහී ජය අංකය වන්නේ අංක 21. අංක 3ක් ගැලපීම මගින් ඔබට දෙවන තෑගිය සඳහා හිමිකම් කිරීමේ හැකියාවක් තියෙනවා. එසේනම් අද දවසේ යන්ත්‍රය තෝරා දුන් ලබන තෙවන ජයග්‍රාහී ජය අංකය වන්නේ අංක 55. අද දවසේ තෙවන ජයග්‍රාහී ජය අංකය වන්නේ අංක 55. අංක 4ම ගැලපීම මගින් ඔබට මිලියන 4 දිනා ගැනීමේ හැකියාවක් තියෙනවා. එසේනම් අද දවසේ යන්ත්‍රය තෝරා දුන් ලබන අවසන් ජයග්‍රාහී ජය අංකය වන්නේ අංක 31. අද දිනේ අවසන් ජයග්‍රාහී ජය අංකය වන්නේ අංක 31. මම නැවත වාරයක් ඔබේ පහසු සමය අංක සඳහන් කරන්න. අංක 22, අංක 21, අංක 55 සහ අංක 31. බලන්න ඔබේ ටිකට් පතේ මේ අංක සඳහන් වෙනවද කියලා. මේ අංක පිළිවෙලටම සඳහන් වීම අවශ්‍ය වෙන්නේ කොතනක හෝ තිබ තමයි ප්‍රමාණවත් වන්නේ. එසේනම් එම් ලොටෝ හරහා ඔබ ජයග්‍රහණය කළා වගේ අප තව අලුත් ශ්‍රීත්වයක් ඔබට හඳුන්වා දී තිබෙනවා. AM4D, M lotto plus සහ M super ලොටෝ ලොතරැයි හරහා ඔබට ජයග්‍රහණය වීමේ අවස්ථාවක් තියෙනවා. එසේනම් අද දවසේ එම් ලොටෝ හරහා ඔබ ජයග්‍රහණය කළා වගේම හෙට දිනේදීත් ඔබ ජයග්‍රහණය කරන බලාපොරොත්තු වෙන සමග යනවා. සමග යන කලින් ඔබට සුබ රාත්‍රියක් ප්‍රාර්ථනා කරනවා.